පත්තිනි දෙවිදුන් සරණය සතේ ලොව සත රෝබිය සමගය නිතේ දෙකලව වැඩුමල් සලබය නැතේ දෙකලව දෝස මුදාගිය ඉසේ සිතාන් දෙපා තුළ දෙක දක්වා මෙසේ පතිනි සල බින්නා වැඩුවා දොසේ සියලු දුරු කරහැර නිමවා තොසේ වඩම්පා තිනි දෙවු සොඳවා නිතිනි දාන මාන නයන පිනවන දොල්සිරින් දේවා ගණක විලසා පතිනි දෙවි දොට වැඳලා පින් දෙමි නාරංහාට සේත දෙන ලෙසා